සුබ දවසක්. PowerPoint පුළුවන්ද? PowerPoint use කරලා presentation ඔයාලට create කරන්න පුළුවන්ද? Yes! එහෙම කරන්න පුළුවන් නම් ඔයාට generate කරන්න පුළුවන් පැයකට full automatically රුපියල් 4000කට එහා ඔයාගේ account එකට වැටෙන method එකක්. ඒ පළවෙනි method එක. පළවෙනි method එක වගේම PowerPoint. PowerPoint use කරන්න පුළුවන් mobile phone එකෙන් වගේම desktop එකෙන්. desktop එකෙන් වගේම අද මම කතා කරනවා options එහෙම නැත්නම් method තුනක්. method තුනේ පළවෙනි method එක තමයි full automatically PowerPoint through ඔයා කොහොමද income එකක් generate කරන්නේ මේ වෙද්දී ඔයාලට PowerPoint app එක තියෙනවනේ PowerPoint app එක open කරගන්නකෝ app එක open කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තියෙන desktop එකෙන් use කරනවා නම් desktop එකෙන් use කරනවා ඒ වගේම මෙන්න මෙතන තියෙනවා blank template කියලා blank template එකක් ගත්තට පස්සේ ඔයාගේ creativity එක. ඒ කියන්නේ ඔයා මොන category එක ඇතුළේද මෙන්න මේ විදිහට ඕන තරම් ඔයාගේ purpose එකත් එක්කන් ඕන විදිහට slide මේකට add කරලා ඔයාගේ presentation එක ඔයාලට create කරන්න පුළුවන්. මොකද ඔයා කිව්වනේ ඔයාලට PowerPoint පුළුවන් කියලා. PowerPoint පුළුවන් කියන තැන ඉන්න නිසා තමයි ඔයාගේ presentation එක ඔයා හදාගන්න. presentation එක හදාගන්නවා. presentation එක හදන්න යද්දි මුකුත්ම idea එකක් නැද්ද ඔයාට? ඔව් idea එකක් නැත්තම් බය වෙන්න එපා. චුට්ටක් එන්නකෝ Behance එකට. Behance එකට ඇවිල්ලා search කරන්නකෝ PowerPoint presentation කියලා. PowerPoint presentation කියලා search කරාට පස්සේ මේක ඇතුලේ මේ වෙද්දින් හදලා තියෙන PowerPoint presentations ඕන තරම් තියෙනවා. PowerPoint presentations ඕන තරම් තියෙනවා වගේම ඔයාට idea එකක් ගන්න. presentation එකක් හදන්න idea එකක් ගන්න පුළුවන් මෙන්න මේ Behance එකෙන්. මම මේ කියන concept එක හරියටම absorb කරගන්න. මේක full automatically income එකක් generate වෙන method එකක් තමයි මේ හදන්න යන්නේ. මෙතනින් ඔයා idea එකක් අරගෙන ඔයාගේ presentation එක ඔයා හදන්න ඕනේ ඔයාගේ PowerPoint එක ඇතුලේ. presentation එක හැදුවට පස්සේ මේක අපි save කරගන්න අපේ presentation එක අපි හදනවා මෙන්න මෙතන file කියන option එක ඇතුලේ මෙන්න මෙතන save as කියන option එක ඇතුලේ මෙන්න මෙතන තියෙනවා browse කියන features එක. browse කියන option එකට ගියාට පස්සේ මේක save කරගන්න ඕන මොකද්ද? save type එක මොකද්ද? save type එක අනිවාර්යෙන් PowerPoint template කියන option එක දෙන්න. PowerPoint template කියන option එක දීලා ඔයාලට පුළුවන් මේක template එකක් විදිහට මෙන්න මේ presentation එක save කරගන්න. ඇයි ඔයා PowerPoint එකේ presentation එක template එකක් විදිහට save කරගත්තේ? reasons දෙකක් තියෙනවා. පළවෙනි reason එක, ඒ වගේම පළවෙනි website එක. මේ website එක ඔයා නම මේ වෙද්දින් දන්නවා ඇති templatemonster.com. එන්නකො templatemonster.com එකට. templatemonster.com එකට ඇවිල්ලා ඔයාට search කරලා බලන්න පුළුවන් එක්ක PowerPoint presentation එහෙම නැත්නම් ඔයාට search කරලා බලන්න පුළුවන් presentation. මේකේ PowerPoint presentation කියලා search කරොත් 10000කට ආසන්න ප්‍රමාණයක් මේක ඇතුලේ presentation template මේ වෙද්දින් available. presentation template available වගේම මේකේ best selling item අපි filter කරලා බැලුවොත් වැඩිපුර ප්‍රමාණයක් තියෙන PowerPoint template. ඔයාට ගිහිල්ලා බැලුවට පස්සේ ඔයාට පේනවා ඇති best seller කෙනෙක් විදිහට මේකේ PowerPoint template තමයි මෙයා sell කරන්නේ. පළවෙනි website එක විදිහට එනවා මේ website එකට. මේ website එක අපිට opportunity එකක් තියෙනවා අපි create කරගන්න template එක. මොකද අපිට template ගැන idea එකක් ගන්න පුළුවන් මේක ඇතුලේ. මේක ඇතුලේ ගන්න idea එකත් එක්කන් අපි create කරනවා PowerPoint template එකක්. ඒ template sell කරන්න පුළුවන්. template monster through පළවෙනි website එක විදිහට එන්න website එකට ඕන කෙනෙකුට පුළුවන් මෙන්න මෙතනින් start selling කියන option එක තියෙනවා දකුණු අත පැත්තේ කෙළවරේ start selling කියන option එක ඇතුලේ අපිට පුළුවන් මෙන්න මේ website එක ඇතුලේ seller කෙනෙක් විදිහට එහෙම නැත්නම් author කෙනෙක් විදිහට හැවිල්ලා අපේ template sell කරන්න. අපේ template sell කරාට පස්සේ එහෙම නැත්නම් මෙන්න මේ selling එහෙම නැත්නම් start selling කියන option එකට ආවට පස්සේ ඔයාලට identify කරගන්න පුළුවන් අපි template එකක් sell කරාට පස්සේ selling price එකෙන් 62% commission එකක් payne account එක through අපිට pay out කරගන්න පුළුවන්. payne account එක through අපිට pay out කරගන්න පුළුවන් නම් ඔයාලට ගිහිල්ලා බැලුවොත් සමස්තයක් විදියට මේකේ PowerPoint template එහෙම නැත්නම් $20න් උඩ තමයි PowerPoint template sale වෙන්නේ. PowerPoint template sale වෙනවා මේ විදියට ඔයා හදාගත්තා නම් ඊළඟට කරන්න ඕන මෙන්න මෙතන එහෙම නැත්නම් ඔයාලට තියෙනවා become an author කියන option එක. become an author කියන option එකෙන් ගියාට පස්සේ මෙන්න මෙතනින් ඔයාගේ email එක password එක දීලා account එක create කරගන්න. මහ ලොකු අමාරු නෑ author account එකක් create කරගන්න. account එක create කරගත්තා ඒ වගේම ඔයාගේ presentation එක මේ වෙද්දින් හරිනම් account එක create කරගත්තට පස්සේ අපිට පුළුවන් අපේ presentation එක add කරන්න product එකක් විදියට. product එකක් විදියට add කරද්දී මුලින්ම ඔයාගේ category එක තෝරගන්න ඕන. අපි කියමුකෝ PowerPoint. එහෙම නැත්නම් මේක search කරාට පස්සේ ඔයාලට පේනවා ඉතින් PowerPoint template කියන option එක තියෙනවා. PowerPoint template කියන option එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙහෙම නැත්නම් ඔයාලට topics එහෙම නැත්නම් මේක ඇතුලේ ඔයාලට පේනවා ඉතින්
සජෙස්ට් කරනවා මෙන්න මේ කැටගරිස් ටික හොඳයි. එහෙම නැත්නම් කම්පිටිෂන් එක පොඩ්ඩක් අඩුයි. මෙන්න මේ කැටගරි එකෙන් ඔයාට පබ්ලිෂ් කරෝතින් එහෙම නැත්නම් ලොකු ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා කියලා කීවර්ඩ් ටිකක් එහෙම නැත්නම් ටොපික්ස් ටිකක් මෙයා සජෙස්ට් කරනවා. ඕන නම් ඔයාට ටොපික්ස් ටික ඒ ටොපික් එක්කන් ඔයාට වැඩ ටික කරන්න පුළුවන්. නැත්නම් ඔයාට PowerPoint template එක අයිඩියා එකක් ඔයාගේ අයිඩියා එකකුත් එක්කන් ක්‍රියේට් කරලා තියෙනවා නම් මෙන්න මෙතනින් next කියන option එක දෙන්න පුළුවන්. next කියන option එක දුන්නාට පස්සේ මෙන්න මෙතනින් name එක ඒ වගේම මෙන්න මෙතනින් තියෙනවා ඔයාගේ topic එක මොන category එකක්ද PowerPoint එක කියන දේ. ඒ වගේම මෙන්න මෙතනින් description එක තියෙනවා. ඒ වගේම tag ටික තියෙනවා. මෙන්න මෙතනින් ඔයාගේ ප්‍රොඩක්ට් ෆයිල් එක. අතනින් මම එහෙම නැත්නම් ටෙම්ප්ලේට් එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න කිව්වේ. ටෙම්ප්ලේට් එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගත්ත ඔයාගේ ටෙම්ප්ලේට් එක ඔයාට මෙන්න මෙතනට සෙට් කරන්න පුළුවන්. මෙන්න මෙතනින් ඉමේජස් ටික ඇඩ් කරලා මෙන්න මේ ඇට්‍රිබියුෂන්ස් ටික ඔයාට ඕන විදිහට සෙට් කරන්න. ඇට්‍රිබියුෂන්ස් ටික ඔයාට ඕන විදිහට සෙට් කරා. මෙන්න මේ විදිහට ඔයාට කැමති ප්‍රයිස් එකක්. ඔයාගේ ප්‍රයිස් එක කීයද? ඔයාගේ ප්‍රයිස් එක ඔයාට කැමති ප්‍රයිස් එකක් මේක සෙට් කරන්න පුළුවන්. කැමති ප්‍රයිස් එක සෙට් කරාට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට එහෙම නැත්නම් රිටේල් ප්‍රයිස් එක ඒ වගේම ඔයාගේ ඉන්කම් එක මෙන්න මෙතනදී කැල්කියුලේට් වෙලා පෙන්නනවා. කැල්කියුලේට් වෙලා පෙන්නනවා නම් ඔයාට කරන්න පුළුවන් මුලින්ම කරන්න පුළුවන් ඔයා හදාගන්න PowerPoint template එක ගෙනවිත් ඔයාට මෙන්න මේ digital product sale කරන template monster කියන marketplace එකේ එහෙම නැත්නම් listing කරන්න පුළුවන්. listing කරලා ඔයාට තියෙන්නේ පාඩුවේ ඉන්න. ඔයාගේ presentation එක එහෙම නැත්නම් ඔයාගේ presentation එක sale වෙන වාරයක් පාසා ඔයාට full automatically ඔයාගේ commission එක generate වෙවි. මේ පළවෙනි option එක වගේම මේකේ payout එක ඔයාට පුළුවන් options තුනක් යටතේ payout කරගන්න. PayPal, Payoneer, Bank Transfer කියන options තුනම තියෙනවා. මේ options තුනෙන් කැමති option එකකින් ඔයාගේ earning එක පුළුවන් ඔයාට pay out කරගන්න. මේ පළවෙනි website එක. ඔයා හදාගන්න PowerPoint template එක තියෙනවනේ. ඒ template එක මේක listing කරනවා වගේම secondly ඔයාට listing කරන්න පුළුවන් මේ website එකේ. මේ website එකේ නම තමයි Monster Bundle. monsterbundle.com එකට එනවා. monsterbundle.com එකෙත් ඔයාට පුළුවන් account එකක් හදාගන්න. account එකක් හදාගෙන ඔයාට ගිහිල්ලා ඕනේ නම් search කරලා බලන්න පුළුවන් මේකේ PowerPoint template කියලා search කරාට පස්සේ 2500කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා PowerPoint template. PowerPoint template මේක 2500ක් තියෙනවා නම් ඔයාටත් opportunity එකක් තියෙනවා. ඔයා හදාගන්න PowerPoint template එක totally free PowerPoint template හදන්න පුළුවන් නේ. හදාගත්තට පස්සේ ඔයාට පුළුවන් අතන list කරනවා වගේම ඒ PowerPoint template එකම ගෙනවිත් මෙන්න මෙතන listing ටික කරන්න. listing ටික කරන්න එහෙම නැත්නම් ඔයාට ගියාට පස්සේ මේ website එකේ යටට යන්න. යටට ගියාට පස්සේ ඔයාට මෙන්න මෙතනින් sell your deal කියන option එක තියෙනවා. sell your deal කියන option එකකින් ගියාට පස්සේ ඔයාට account එක හදාගන්න පුළුවන්. account එක හදාගත්තට පස්සේ ඔයාට පුළුවන් එහෙම නැත්නම් මෙන්න මේ විදිහට එහෙම නැත්නම් මෙතනින් sell your deal කියන option එක ඇතුලේ ඔයාගේ product එක මේක ඇතුලේ listing කරන්න. ඔයාගේ product එක ඇතුලේ මේකෙන් listing කරනවා වගේ මේකේ payout එකත් no issue ඔයාට Payoneer through payout කරගන්න පුළුවන්. එතකොට websites දෙකක් තියෙනවා PowerPoint presentation ඔයාට sell කරන්න. මම කිව්ව opportunities තුනක් කියනවා. දැන් කිව්වේ opportunities දෙකයි. තුන්වෙනි opportunity මේ වෙදින් කවුරුත් දන්නේ නැහැ මේ opportunity. මම ඔයාලට දෙනවා තුන්වෙනි opportunity. මොකද්ද තුන්වෙනි opportunity? ඒ ගැන කතා කරන්න screenshot එකක් මතක් කරන්න ඕන. මේ වෙදින් master courses වලට discount එකක් යනවායි කියන දේ දන්නවා. discount එක තියෙන්නේ තව එක දවසයි. කැමති කෙනෙක් ඉන්නවා නම් video එක description එකේ තියෙනවා මේ master courses වල discount link එක. මොකද SL online bro විදිහට online business එකක් කරන කෙනෙකුට recommendation එකක් මගේ තියෙනවා. start කරමු පළවෙනියටම YouTube channel එකක්. තාමත් start කළේ නැත්නම් YouTube channel එකක් කරගෙන යන්න දන්නේ නැත්නම් මෙන්න මේ master course එක ඇතුලේ A to Z කතා කරලා තිනවා. හරියට YouTube channel එකක් කරන විදිය. ඒ වගේම තමයි දෙවෙනි recommendation එක start කරන්න ඔයාගේ කියලා blog එකක්. මම හැමදාම කියනවා blogging කියන concept එක ඇතුලේ passive income generate කරන්න පුළුවන් without effort. ඒ වගේම තමයි selling business එකේ dropshipping business එක හරියට කරන විදිය මේ master course එක ඇතුලේ ඔයාට learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි online business එකේ foundation එක මෙන්න මේ master course එක ඇතුලේ කතා කරලා තිනවා හරියට කොහොමද social media. මොකද online business එකේ foundation එක තමයි social media. social media සල්ලි හොයන තැනට tune කරන්නේ කොහොමද කියන දේ ඔයාට A to Z learn කරන්න පුළුවන් මෙන්න මේ social media marketing course එක ඇතුලේ. ඒ වගේම තමයි තමන්ගේ කියලා business එකක් start කරනවා නම් කොහොමද start කරන්නේ? එහෙම නැත්නම් 5 up වගේ websites ඕන තරම් අපිට තියෙනවා අපේ skill sale කරන්න. අපි ළඟ skill තියෙනවා නම් අනිවාර්යෙන් අපිට skill තියෙන්න ඕන. මෙන්න මේ master course එක කතා කරලා තියෙනවා කොහොමද start කරන්නේ? එහෙම නැත්නම් 5 up වල ගිහලා genuine විදිහට කොහොමද වැඩ කරන්නේ කියන දේ
A to Z මෙන්න මේ මාස්ටර් කෝස් එකේ තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතන මේජර් ස්කිල් එක. Photoshop කියන ස්කිල් එක කොහොමද හදාගන්නේ කියන දේ. ඒ වගේම මෙන්න මෙතන කතා කරලා තිනවා තමන්ගේ කියලා වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන්නේ කොහොමද WordPress through. ඒ වගේම මෙතන කතා කරලා තිනවා කොහොමද වීඩියෝ එඩිටින් process එක Premiere Pro through කරන්න කියන දේ. මේජර් ස්කිල් 3ක් හදලා තියෙනවා. මේජර් ස්කිල් වලින් එහෙම නැත්නම් මේජර් ස්කිල් සේල් කරන්න ඕන විදිහ දීලා තියෙනවා. ඒ වගේම මේජර් ස්කිල් ප්‍රැක්ටිකලි යූස් කරන්න ඕන මෙතඩ්ස් ටික දීලා තියෙනවා. ඔයාලට යූස් කරන්න පුළුවන් ඔයාලට ඔන්ලයින් බිස්නස් කියන concept එක ඇතුලේ සක්සස් වෙන්න ඕනේ කියලා හිතනවා නම් ඒ වගේම තමයි ක්‍රිප්ටෝ කරන්සි වල පාර්ට් එකක් NFT through සල්ලි හොයන විදිය මේ මාස්ටර් කෝස් එකේ තියෙනවා. චුට්ටක් මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ මාස්ටර් කෝසස් වල link එක. ගිහිල්ලා බලන්න පුළුවන්. ගිහිල්ලා බලලා ඕන කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. join වෙන ඕනම කෙනෙකුට තියෙන benefit එක තමයි direct මගේ WhatsApp number එක. ඒ වගේම තමයි lifetime support එක. ඒ වගේම තමයි guarantee. guarantee එකක් දෙනවා. ඔයා මම සල්ලි හොයන තැනට ගේනවා. එකම එක condition එකයි තියෙන්නේ. condition එක වැඩ කළ යුතුයි. වැඩ කරන්න පුළුවන් නම් online business කියන concept එක ඇතුලේ එහෙම නැත්නම් work from home කියන concept එක reality එකක් කරන්න ඕනේ කියලා හිතනවා නම් අද ඇවිල්ලා පුළුවන් ඔයාලට මේ master courses වලට join වෙන්න. ඒ වගේම තාමත් ඔයා club එකට join වුනේ නැද්ද? club එකට join වුනේ නැත්නම් club එකේ link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. චුට්ටක් ගිහිල්ලා බලන්න club එක ඇතුලේ ලොකු දෙයක් වෙනවා. club එකට තාම join වුනේ නැත්නම් club එකේ membership එක ගත්තේ නැත්නම් ගන්න ලොකු දෙයක් ඒක ඇතුළේ කතා කරනවා. චුට්ටක් ගිහිල්ලා බලන්න පුළුවන්. වීඩියෝ එකේ description එකේ දෙනවා club එකේ link එක. ඒ වගේම තමයි personal training එකක්, one to one training එකක් ඕනේ කියලා හිතනවා නම් ඔයාගේ කියලා online business එකක් start කරන්න. වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ one to one training එකක් ගන්න ඕනේ. එහෙම නැත්නම් book කරන්න ඕනේ. link එක ඔයාට ඒකේ opportunity එකක් දීලා තියෙනවා. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් තුන්වෙනි opportunity ෂුට්ටක් යන්නකෝ 5 එකන. 5 එකේ ගිහිල්ලා search කරන්නකෝ app icon designing. එහෙම නැත්නම් designing කියන concept එකේ එක concept එකක් app icon. ඒ කියන්නේ ලොකු demand එකක් තියෙන skill එකක්. ලොකු demand එකක් තියෙන category එකක්. app icon designing කරන process එකට ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. app icon එක create කරන්න අලුත්ම ඇවිල්ලා තියෙන AI tool එක. එහෙම නැත්නම් මේ icon AI technology එකෙන් design ලොකු effort එකක් දීලා තමයි ඩිසයින් කරන්න. ලොකු effort එකක් දීලා ඩිසයින් කරනවා නම් app icon ඩිසයින් කරන්න. එහෙම නැත්නම් මෙන්න මේ tool එක ගන්නවා. එහෙම නැත්නම් මේ website එකට එන්න iconicai.com iconicai.com එකට එන්න. iconicai.com එකට ඇවිල්ලා ඔයාලට මේක ඇතුලේ ඔයාලට පේනවා ඇති මෙන්න මේක app icon තමයි create කරන්නේ. app icon create කරනවා. ඔයාලට මෙන්න මෙතනින් generate now කියන option එක තියෙනවා. generate now කියන option එකෙන් ගිහිල්ලා ඔයාලට මොන category එකේද app icon එකක්. අපි කියමුකෝ මෙන්න මෙතනින් ඔයාලට describe එහෙම නැත්නම් ඔයාලට කියන්න පුළුවන් මේ category icon එකක් තමයි ඔයාලට ඕනේ. අපි කියමුකෝ online business වලට related වෙන icon එකක් තමයි මට ඕනේ. ඒ වගේ මෙන්න මෙතන ඔයාලට color එක ඔයාලට change කරන්න. එහෙම නැත්නම් ඔයාලට මොන color එකෙන්ද ඔයාගේ app icon එක ඕනේ කියලා තියෙනවා. ඒ වගේ මෙන්න මෙතනින් design එක කොහොම එකක්ද minimalist එහෙම නැත්නම් කොයි විදිහ එකක්ද ඕනේ කියන දේ මෙතන තියෙනවා. අපි කියමුකෝ minimalist. ඒ වගේ මෙන්න මෙතනින් තියෙනවා number of icons එකවර අපිට create කරන්න පුළුවන් 5ක්. අපි මෙතනදී 4ක් කියලා මෙන්න මේ විදිහටම තියෙනවා. මෙන්න මෙතනින් මම generate කියන option එක දෙනවා. generate කියන option එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති මම දුන්න name එකට මම දුන්න category එකට මම තෝරගත්ත color එකට related වෙන විදිහට මේ විදිහට app icon ලස්සන 4ක් මට create කරලා දීලා තියෙනවා. මෙන්න මෙතනින් ඔයාලට view කියන option එක ඇතුලේ ඔයාලට බලන්න පුළුවන්. view කියන option එක ඇතුලේ බලන්න පුළුවන් වගේම ඔයාලට පේනවා ඇති genuine විදිහට මේක හැදිලා තියෙනවා. මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් download icon file කියන option එක ඇතුලේ download කරගන්න. හරි. download කරගන්න resolution එක high resolution. නියම ගන්නට එහෙම නැත්නම් 1024 high resolution එකට මෙන්න මේ විදිහට download කරගන්න පුළුවන්. download කරන්න මෙන්න මේකේ cost එක 1 credit. 1 credit cost එකක්. හරි. 1 credit cost එකක් ගන්න ඕන. එහෙම නැත්නම් cost එක 1 credit නේ. මෙන්න මෙතන තියෙනවා credit කියන option එක. credit කියන option එක ඇතුලේ ඔයාලට පේනවා ඇති. එක credit එකක් කීයද? $2යි. එක credit එකක් $2යි. no issue. ඔයාගේ එහෙම නැත්නම් ඔයාගේ icon එක මෙතනින් ඔයාට ඕකේ නම් $2ක් දීලා මේකේ credit එහෙම නැත්නම් ඔයාගේ icon එක download කරගන්න පුළුවන්. icon එක download කරගන්නවා. no issue. ඔයාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වේවි. genuine විදියට ඔයාගේ icon එක එතනින් generate කරගන්න පුළුවන් නම් no issue. average $10කට උඩින් ඔයාට පුළුවන් මෙන්න මේ icon එක list කරන්න ඔයාගේ 5 එකේ list කරන්න. එතකොට icon එක list කරනවා කියන්නේ අපි ගත්තට පස්සේ අපිට එතනදී එහෙම නැත්නම් අඩුම $7ක profit එකක් තියෙනවා. $7ක profit එකක් තියෙනවා. $10ට sale කරත්. $10ට sale කරත් $7 profit එකක් තියෙනවා. genuine category එකක්, genuine tool එකක්.
අද යූස් කරන්න. අද යූස් කරන්න වගේම මොකද මම කිව්වා මේ ෆීල්ඩ් එකේ ඉස්සෙල්ලාම ඇප් සෝප් කරගන්න කෙනා තමයි වින් කරන්නේ. ඔයාලට පුළුවන් මේක යූස් කරන්න 5 එකට ගෙනල්ලා. මොකද සමහර විට ඔයා මේ නම අද කියන කල් මේ එහෙම නැත්නම් මේ AI tool එක ඔයා දන්නේ නැහැ. AI tool එක දන්නේ නැහැ වගේම අද යූස් කරන්න මේ tool එක. මේක ඇතුලේ genuine විදියට මේ icon වැඩේ කරන්න පුළුවන්. icon වැඩේ genuine විදියටම කරන්න පුළුවන් වගේම ඊළඟ ප්‍රශ්නෙත් මම දන්නවා. සමහර විට ඔයා ගිහිල්ලා බැලුවට බැලුමට ප්‍රශ්නයක් තියෙනවා. මේ වගේ genuine විදියේ presentation එකක් create කරගන්න යද්දී සමහර විට ඔයාගේ experience එක කොච්චර දුරට presentation එකක් create කරන්න දන්නවද කියන දේ මත genuine presentation එකක් create කරන්න යද්දී සමහර විට පොඩි limitation තියෙන්න පුළුවන්. සමහර විට පොඩි limitation තියෙන්න පුළුවන් වගේම මේකේ ගිහිල්ලා බැලුවොත් මේකේ sale and presentation high quality presentation. no issue. ඔකට විසඳුමක් දෙන්නද? විසඳුමකුත් තියෙනවා. මේ විසඳුම එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙනවා presentation template. චුට්ටි ගානකට ගන්න පුළුවන්. හැබැයි මෙතනින් ගත්තොත් අතන සේල් කරන්න කිසිම බාධාවක් නැති වෙන වෙලාවලුත් තියෙනවා. මෙන්න මේ සයිට් එක. මෙන්න මේ ප්‍රසන්ටේෂන් ගන්න තියෙන සයිට් එක. ඇති මේ වෙද්දී ක්ලබ් එකේ. ක්ලබ් එකේ ගිහිල්ලා ක්ලබ් මෙම්බර්ස් වලට ගන්න පුළුවන්. එහෙම ඔපචුනිටි එකක් තියෙනවා. ඒ ඔපචුනිටි ක්ලබ් මෙම්බර්ස් වලට තියෙනවා. ඒ ඔපචුනිටි එකක් විදියට ඒ වගේ මම අද කිව්ව මේ genuine method එක යූස් කරන කෙනෙක් වින් කරයි. genuine method එක. template business එක digital product sale business එක කියන්නේ genuine online business concept එකක්. ඒ concept එකේ එන එක concept එකක් තමයි presentation selling කියන business එක. presentation selling business එක template monster වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මම මෙතනදී කතා කරා monster bundle. ඕනතරම් මේට වඩා වෙබ්සයිට්ස් තවත් ඇති. හොයන්න තවත් ඇති වගේම ඔයාට ඇවිල්ලා මේ වෙබ්සයිට් වල ඔයාගේ ප්‍රසන්ටේෂන් එක ටෙම්ප්ලේට් එකක් විදිහට ලිස්ටින් එක කරන්න. ලිස්ටින් කරාට පස්සේ ඔයාට සේල් වෙන පාරය පාසා ඔයාට කමිෂන් එක ඔටෝමැටිකලි ජෙනරේට් වෙවි. ඔටෝමැටිකලි ජෙනරේට් වෙනවා නම් මං හිතනවා ඔයා වැඩ ටික කරයි. ඒ වගේම මෙන්න මේ 5 එකේ මෙන්න මේ ඇප් අයිකන් ක්‍රියේට් කරන වැඩෙත් අද කරයි. කළොත් ඔයා වින් කරයි. අනිවාර්යෙන් ඔපචුනිටි එක ගන්න. ඔපචුනිටි එක ගන්නවා වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් ආරාධනා කරනවා. SL online growth එක genuine ගමනක් යන්න ඕනේ කියලා හිතනවා නම් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වල link එක ඒ වගේම තව එක දවසක් discount එක තියෙනවා. කැමති නම් ඔයාට පුළුවන් වීඩියෝ එකේ description එකේ තියෙන discount link එක use කරලා discount price එකට අද join වෙන්න. ඒ වගේම club එක තියෙනවා. club එකේ link එකත් වීඩියෝ එකේ description එකේ තියෙනවා. club එකට join වෙන්න ඕනේ කියලා හිතනවා නම් මේ club එක ඇතුලේ ලොකු resources ප්‍රමාණයක් share වෙනවා. ඒ නිසා ඕන කෙනෙකුට ඇවිල්ලා ක්ලබ් එකේ membership එක ගන්න පුළුවන්. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. තේරුම් නැති දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හරහා පොඩි හැරි දෙයක් ගත්තා නම් පොඩි කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එකක් දානවා වගේම වීඩියෝ එක හරහා පොඩි හැරි දෙයක් ගත්තා නම් SL online growth එකක් ගමනක් තියෙයි කියලා හිතනවා නම් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙලා ඉන්න. මොකද ඔයාලට අසාධාරණයක් වෙන්නේ නැති වේවි. හැමදාම දෙයක් genuine method එකක් ගන්න තියෙවි. සුබ දවසක් සියලු දෙනාටම.